කොහෙද යන්නේ? මේකත් පොඩ්ඩක් බලලා යන්නකෝ. ඔයාලත් කැමතිද මේ වගේ ලස්සන නේල් ආර්ට් එකක් කරගන්න? මේ තමයි බත්තරමුල්ලේ ප්‍රිටි නේල් සැලොන් එක. ලොකු වෙලාවක් අරන් කරපු පොඩි වීඩියෝ එකක් පෙන්වන්න තමයි හදන්නේ ඔයාලට දැන්. මේ වගේ නියපොතු කොටට තිබ්බා කියලා දුකෙන් හිටපු කාලේ දැන් ඉවරයි. ඕගොල්ලන්ටත් පුළුවන් මේ වගේ ඇක්‍රලික් නේල් එක්ස්ටෙන්ෂන් එකක් කරගෙන කැමති ලෙන්ත් එකකට නේල්ස් ටික ලස්සනට හදාගන්න. අපි ළඟට ආපු මේ ක්ලයන්ට් ගෙනාව වගේම නේල් ආර්ට් එකක් අපි එයාට කරලා දුන්නා. හරිම සතුටුයි ඉතින් අපිටත් සතුටුයි ඉතින් ඒ වගේ ලස්සන නේල් ආර්ට් එකක් අපිට කරලා දෙන්න පුළුවන් වෙච්ච එක ගැන. අපි මේ කරලා තියෙන්නේ ඇක්‍රලික් නේල් එක්ස්ටෙන්ෂන් එක. ඇත්තටම ක්ලයන්ට් ඕන විදිහටම අපි ලෙන්ත් එක ෂේප් එක ඔක්කොම හදලා ලස්සනට නේල් පොලිෂ් එකත් එක්ක ලස්සන ෆ්ලවර් ආර්ට් එකක් කරා. ලස්සනට ෆයිල් එකනුත් පොඩ්ඩක් නීට් කරලා ඉවර වෙලා මැෂින් එකනුත් පොඩ්ඩක් ලයින් එක ඇල්ලුවට පස්සේ ඕගොල්ලොන්ට සති 3ක් යනකම්ම මේ නේල් එක ඉස්සෙන්නේවත් කොණ්ඩේ පැටලෙන්නේවත් නෑ. ඒ වගේම නේල් එක සති 3ක් යනකම් ඕගොල්ලොන්ට තියාගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම සති 3න් රීෆිල් එකක් කරන්න ඕනේ. මාසයක් ඇතුළතදී මේ රීෆිල් එක කරොත් අපිට ආයෙමත් සති 3ක් කන්ටිනියු කරන්න පුළුවන්. ඔයාලට කැමති විදිහටම ඇක්‍රලික් එක්ස්ටෙන්ෂන් එක හරි ජෙල් එක්ස්ටෙන්ෂන් එක හරි මේ විදිහටම කරගන්න පුළුවන්. හැබැයි දෙකේ ප්‍රයිස් වෙනසක් විතරයි තියෙන්නේ. ෆිනිෂින් එක නම් එක වගේම තියෙනවා. ඔයාලට කැමති නේල් ආර්ට් එකක් ගෙනල්ලා මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් ළඟදි බ්‍රයිඩ් කෙනෙක් වගේ වෙන්න ඉන්නවා නම් බ්‍රයිඩල් නේල්ස් ටික එහෙම කරගන්න ලස්සනට මේ බත්තරමුල්ලේ ප්‍රිටි නේල් සැලොන් එකට එන්න. ඔයාලට මං කියනවනේ ගානත් රීසනබල් වගේම වැඩෙත් හරියට ක්වොලිටි එකටම තියෙනවා. අපි ඔයාලට රෙකමන්ඩ් කරලම කියන්නේ මේක සති 3ක් මාසයක් ඇතුළත තියාගන්න පුළුවන් කියලා ගැලවෙන්නේ නැතුව. ඇත්තටම මේගොල්ලන්ගේ වැඩ හොඳ නිසා. අද මං ඔයාලට ගෙනාවේ ෆුල් සෙට් එකක් ඒ කියන්නේ අලුතෙන්ම නේල්ස් කරගන්න විදිහ. ඉතින් මං ඔයාලට සති 3න් පස්සේ රීෆිල් එකක් කරන්නේ කොහොමද කියලාත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම් පස්සේ දවසක. දැන් වැඩේ ගොඩක් භාගයක්ම ඉවර වෙලා තියෙන්නේ. අපි දැන් නේල් පොලිෂ් එක ඇප්ලයි කරලා නේල් ආර්ට් එක දාන්න තමයි හදන්නේ. හරිම ලස්සනට හරිම සෙමින් සියුම්ම කරන්න ඕන දේවල් තමයි මේ නේල් ආර්ට් කියන්නේ. දැන් වැඩේ ඉවරයි. අපි ෆිනිෂින් එක තව චුට්ටකින් බලමු. ඉතින් මේ වගේ ලස්සනට නේල් ආර්ට් කරගන්න ඕන නම් ඕගොල්ලොත් එන්න ඕනේ බත්තරමුල්ලේ තියෙන ප්‍රිටි නේල් සැලොන් එකට. ඇපොයින්ට්මන්ට් එකක් දාලා එන්න අමතක කරන්න එපා..